ලංකා කම්කරු කොන්ද්‍රසේ නායක ආරුම්ගන් තොණ්ඩමන් මහතා හෘදයාබාධයකින් අද දින තලංගම මූලික රෝහලේදී අභාවප්‍රාප්ත විය. 1964 මැයි මස 29 වන දින උපත ලැබූ ඔහු 1994 දේශපාලන දිවියට පැමිණි ඇත. වයසර 26ක අඛණ්ඩ දේශපාලනයක් සිදු කර ඇත. තවද කඳුකර ජනතාවගේ අපරාජිත නායකයාද ඔහු විය. පත්මන් නාණ්ඩුවේ ප්‍රජා බල ගැන්වීම හා වතු යටිතල පහසුකම් සංවර්ධන කිරීමේ කැබිනට් අමාත්‍ය ධුරයේ හෙබවූ ඔහු මිය යන විට 55 වන වියේ අසු විය.